ආයුබෝවන් ඔබ සියලු දෙනාට මේ මොහොතේ දරගා නගරයේ මේ පල්ලියේ පූජකවරු එකතු වෙලා දරගා නගරයේ ව්‍යාපාරිකයෝ එකතු වෙලා ගම් වතුරෙන් පීඩාවට ලක් වෙච්ච අවතැන් වෙච්ච ජනතාවට ආධාර එකතු කිරීමේ මධ්‍යස්ථානයක්. උදේ 10 ඉඳලා මේ ස්ථානයේ පවත්වාගෙන යනවා. ඉතින් අපේ මුස්ලිම් සහෝදරවරු මේ එකතු වෙලා කරන සත්කාරය අපේ මහා සංඝරත්නය හැටියට ඉතාමත්ම අගය කොට සලකනවා. ඉතින් ජාති භේදයක් නැතුව ආගම් භේදයක් නැතුව අපි හැමෝම එකතු වෙලා අපේ මිනිස්සු වෙනුවෙන් අපේ රටේ මිනිස්සු වෙනුවෙන් මේ අවශ්‍ය මොහොතේ අවශ්‍ය උපකාරය අපි කළ යුතු වෙනවා. ඒ නිසා අපි බොහොමත්ම අගය කොට සලකනවා. මේ හැම දෙනාම එකතු වෙලා පූජකවරු, ව්‍යාපාරිකයෝ, ඊළඟට හිතවතුන්, යාළුවෝ හැම දෙනාම එකතු වෙලා මේ කරන සත්කාරය අගය කර සලකනවා. ඉතින් අත්‍යම අවශ්‍ය පිරිසට හොයලා බලලා මේ කටයුතු පරිත්‍යාගය කරන්න හැම දෙනාටම ආරාධනා කරනවා. මේ ස්ථානයට ඇවිල්ලා ඔබගේ පරිත්‍යාගය, ඔබගේ ආධාරය, ඔබගේ උපකාරය මේ ස්ථානයේ මේ හැම දෙනාටම ලබා දෙන්න. වටින දේවල්, වටින පින්කම් හයිවේ වැලිපැන්න පාර මේ දරග ටවුන් එකේ දරග ටවුන් එක මැද තියෙන පල්ලිය නේ. දවස් 3ක් එකතු කරනවා මේගොල්ලෝ. ඉතින් මේ ඔබ හැමෝම එන්න, හැමෝම ඇවිල්ලා පුළුවන් විදිහට පැන්ඩෝල් පැත්තකින් හරි සිද්ධාලය කුප්පියකින් හරි අපිට පුළුවන් උපරිමය තමන්ට පුළුවන් දේ මේ වෙලාවේ අපි හැමෝම එකතු වෙලා අපේ ජනතාව වෙනුවෙන් අපි මේ සත්කාර කටයුතු ටික එකමුතු.